චන්ද්‍රිකා ඇවිල්ලා කියනවා දැන් ඒක නෝණ කියන්නත් බෑ උන්දට හිටපු ජනාධිපතිනිය ගැන එහෙමත් කියන අපි නම් කැමති නෑ. එයා කියනවා මේ රට කාගෙද දන්නේ නෑ. ඇත්තනේ ඉතින්. දන්න විදියක් නෑනේ. මොකද උන්දට තියෙන එපැ අගක්. උන්දට අගකුත් නෑ මුලකුත් නෑ. මොකද પરම්පරා තුනකට කලින් තමයි ලංකාවට ආවේ. ඉන්දියාවෙන් ආවේ බණ්ඩාරනායක කියලා කට්ටියක් මෙහෙ නෑ හිටියේ පණ්ඩාරනායකම්. ඒ දෙමළ. ඒකයි මං කිව්වේ ප්‍රභාකරන්ගේ ලොකු අක්කා කියලා. මුල හොයාගෙන ගිහපම හරියට සෙට් වෙනවා මේක. පණ්ඩාරනායකම්. ඒ පණ්ඩාරනායකම්ලා මෙහෙ ඇවිල්ලා සරලව කිව්වොත් සුද්දාන්ට කත් ඇද්දා සුද්දාන්ට කේලම් කියලා ඔය නිට්ටමුවෙන් එහාට ඔය දේපල හම්බුනේ මොකෝ ඉන්දියාවෙන් ගෙනල්ල නෙමෙයි ඒ කාලේ කොළඹ ඉඳලා නුවරට පාර හදන වෙලාවේ ඒ කොන්ත්‍රාත්කරෙත් උන්දලගේ සීයල තමයි ඉතින් ඒ ඒව සහ ඉතින් කත් ඇදපු අය ප්‍රතිඵලය වුණේ නිකන් හයිබ්‍රිඩ් වලව් කාර්යය වුණා මෙහි හයිබ්‍රිඩ් වලව් කාර්යය වුණා ඉතින් උන්දල කොහොමද දන්නේ ඉතිහාසයක් ඒකනේ අර ඇවිල්ලා කියන්නේ අපි නම් දන්නේ මේ රට කාගේද උන්දල දන්නේ දන්නේ කොහොමයි මෙහෙට කල්ලතෝණිනේ නීල පෙරුමාල්ලගේ પરම්පරාවේ කල්ලතෝණි උන්ද දැන් මේ උන්දද මේ සංහිඳියාව හදන්නේ මේ රටේ නටන්න එන්න එපා කියලා චන්ද්‍රිකාට අපි කියනවා දැන් තමුසේ කෙරුවාව කරලා ගියා පැත්තකට වෙලා එක්ක බණක් භාවනාව කරව නැත්තම් තමන්ගේ ආච්චිල සීල හොයාගෙන ආපහු යනහකට යන්න කියලා මුන්දට අපි කියන්න ඕන මොකද මුන්දල එදත් උන්දල රටපාලනය කරන කාලේ මේ රටේ රණවිරුවන්ට අපහාස කෙරුවා දැන් අද බලන්නකෝ මේ පෙළ ගැහිච්ච කල්ලියේ